හරි ළමයි. ඔයාලට මතක ඇති මේ දැනට දින කීපයකට කලින් මම පන්තියේ කිව්වා මේ පාර 2025 O level කරන ළමයින්ටයි. ඒ වගේම 2026 O level කරන්න ළමයින්ටයි පොඩි මේ අර උපකාරයක් වශයෙන් මගේ පැත්තෙන් මේ 10 වසර රසායන විද්‍යාව සහ 10 වසර භෞතික විද්‍යාව පාඩම් ටික ආයෙ මුලින්ම මතක් කරලා දෙන්නම් කතාව මම පන්තියේ කිව්වා. හරිද? එතකොට ළමයි දැන් අපිට තියෙන ටයිම් ටේබල් එකත් එක්කලා මේ පන්ති අපිට ෆිසිකලි පන්තිය කරන්න අමාරුයි. ඒ හින්දා ළමයි මෙන්න මේ කතා කරන 10 වසරේ පාඩම් ටික අපි මේ ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ කරන්න තමයි දැන් ඉන්නේ. එතකොට ළමයි අපි මුලින්ම බලමු 10 වසරේ සිලබස් එකේ පාඩම් ටික ගැන. අහන්න ළමයි. සාමාන්‍ය 10 වසරේ සිලබස් එකේ භෞතික විද්‍යාව පාඩම්, ඒ වගේම රසායන විද්‍යාව පාඩම් තියෙනවානේ. අපි මුලින්ම මෙතනින් තෝරගමු ළමයි භෞතික විද්‍යාව පාඩම්. එහෙම නැත්නම් ෆිසික්ස් පාඩම් ටික අපි තෝරා මෙතන වැඩි කරගෙන යමු. එතකොට ළමයි මම මුලින්ම බලාපොරොත්තු වෙනවා මෙන්න මේ 10 වසර සිලබස් එකේ භෞතික විද්‍යා පාඩම් වල ඝර්ෂණයේ පාඩමේ වැඩි පටන් අරගෙන යන්න. මොකද ඝර්ෂණයේ පාඩම කියන්නේ ළමයි පොඩි පාඩමක්. එහෙනම් අපිට මේ පාඩම ඉක්මනට ඉවර කරන්න පුළුවන්. එතකොට ළමයි මෙන්න මේ වගේ 10 වසර ෆිසික්ස් පාඩම් ටික අපි ඉක්මනට ඉවර කරන් ගිහිල්ලා ඒත් එක්කම කෙමිස්ට්‍රි පාඩම් ටික පටන් ගමු. හරිද? රයිට්. හරි ළමයි. එහෙනම් අපි දැන් මුලින්ම මෙන්න මේ ඝර්ෂණය කියන අපේ පාඩමට යමු. අහන්නකෝ. ළමයි මේ ඝර්ෂණයේ පාඩම ගැන කතා කරද්දී අපි මුලින්ම දැනගෙන ඉන්න ඕන ඝර්ෂණයේ නිර්වචනය මොකක්ද කියලා. අහන්නකෝ ළමයි. සාමාන්‍යයෙන් ඝර්ෂණය නැත්නම් ඝර්ෂණ බලය කියලා කියන්නේ එකිනෙකට ස්පර්ශ වී පවතින පෘෂ්ඨ දෙකක් අතර සාපේක්ෂ විස්ථාපනයක් ඇතිවීමේදී හෝ ඇතිවීමට පෙළඹවීමේදී එය වැළැක්වීමට ස්පර්ශක පෘෂ්ඨ අතර හටගන්නා බලය. එහෙනම් මට කියන්න මොකද්ද ඝර්ෂණ බලය? හැමෝම උත්තර දෙන්න ඕනේ මෙතන. මොකද්ද ඝර්ෂණ බලය කියලා කියන්නේ? එකිනෙකට ස්පර්ශ වී පවතින පෘෂ්ඨ දෙකක් අතර සාපේක්ෂ විස්ථාපනයක් ඇතිවීමේදී හෝ ඇතිවීමට පෙළඹවීමේදී එය වැළැක්වීමට ස්පර්ශක පෘෂ්ඨ අතර හටගන්නා බලය ඝර්ෂණ බලය නම් වේ. රයිට් ළමයි. එහෙනම් ඔන්න බලන්න කතාව. ළමයි අපි දැන් කතා කරන පුතේ මෙන්න මේ ඝර්ෂණ බලයේ නිර්වචනය. එතකොට ළමයි මෙන්න මේ වගේ ඝර්ෂණ බලයක් ක්‍රියා කරන දරුවෝ අනිවාර්යෙන්ම මෙන්න මේ වගේ පෘෂ්ඨ දෙකක් තියෙන්න ඕනේ. හිතන්න මම මෙතන යන්නේ මෙන්න මේ වගේ මේසයක පෘෂ්ඨයක්. මේස පෘෂ්ඨය තමයි මම මෙතන යන්නේ. මේ තියෙන්නේ මොකක් හරි වස්තුවක්. එතකොට ළමයි මේ බලන්න මෙතන කතා කරන වස්තුවට පතුලේ මෙන්න මේ වගේ පෘෂ්ඨයක් තියෙන වලට පේන්නේ. ළමයි එතකොට මේ කතා කරන වස්තුවේ පෘෂ්ඨයයි මේ කතා කරන මේසයේ පෘෂ්ඨයයි එකිනෙකට ස්පර්ශ වෙලා තියෙනවා. මෙන්න මේ වස්තුව මේ මේසය මත චලනය වෙන්න හදනවා නම් පුතේ අනේ මෙන්න මේ කතා කරන මේස පෘෂ්ඨයත් මේ කතා කරන වස්තුවේ පෘෂ්ඨයත් අතර මොකක් ඇති වෙනවද? ඝර්ෂණයක් ඇති වෙනවා. එහෙනම් මට කියන්න දැන් මොකද්ද මේ ඝර්ෂණයේ නිර්වචනය? අනිවාර්යයෙන් පුතේ මේ නිර්වචනය පුළුවන් වෙලා තියෙන්න ඕන. මොකද ක්ලාස් පේපර්ස් වල අවුරුදු කිහිපයකම මෙන්න මේ ඝර්ෂණයේ නිර්වචනයක ප්‍රශ්න කරලා දෙනවා. ඉතින් අපිට මේ පාරත් ඒ වගේම ප්‍රශ්නයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් නේ. හරි. එහෙනම් මට කියන්න මොකද්ද ඝර්ෂණ නිර්වචනය කියන්නේ? එකිනෙකට ස්පර්ශ වී පවතින මේ එකිනෙකට ස්පර්ශ වී පවතින පෘෂ්ඨ දෙකක් අතර සාපේක්ෂ විස්ථාපනයක් ඇතිවීමේදී යෝනි සාපේක්ෂ විස්ථාපනය කියන්නේ චුට්ටක් චලනය වෙන්න හදනවා. සාපේක්ෂ විස්ථාපනයක් ඇතිවීමේදී හෝ ඇතිවීමට පෙළඹවීමේදී එය වැළැක්වීමට ස්පර්ශක පෘෂ්ඨ අතර හටගන්නා බලය මොන බලය නම් වේද? ඝර්ෂණ බලය නම් වේ. එතකොට ළමයි අනිවාර්යයෙන්ම මෙන්න මේ ඝර්ෂණ බලයේ නිර්වචනය ඔයාලා දැනගෙන ඉන්න ඕනේ. ඒ වගේ මතක තියෙන්නත් ඕනේ. හරිද? රයිට්. අපි යමු ඉතින් ඊළඟ කොටසට. ළමයි සාමාන්‍යයෙන් මේ කතා කරන ඝර්ෂණ බලය ගත්තොත් ඝර්ෂණ බලයේ ප්‍රධාන ආකාර තුනක් තියෙනවා. අපි දැන් කතා කරමු පුතේ මේ කතා කරන ඝර්ෂණ බලයේ ප්‍රධාන ආකාර තුන. හරි ළමයි. අපි ඒතර මෙතන දැනන්න ඕන මේ කතා කරන ඝර්ෂණ බලයේ ප්‍රධාන ආකාර තුන මොකක්ද කියලා. ළමයි අහන්නකෝ. ඝර්ෂණ බලයේ පළවෙනි ආකාරය තමයි පුතේ මොන ඝර්ෂණ බලයද? ස්ථිතික ඝර්ෂණ බලය. මොන ඝර්ෂණ බලයද? ස්ථිතික ඝර්ෂණ බලය. පුතේ ඝර්ෂණ බලයේ දෙවෙනි ආකාරය තමයි සීමාකාරී ඝර්ෂණ බලය. මොන ඝර්ෂණ බලයද? සීමාකාරී ඝර්ෂණ බලය. දරුවෝ ඝර්ෂණ බලයේ තුන්වෙනි ආකාරය තමයි ගතික ඝර්ෂණ බලය. මොන ඝර්ෂණ බලයද? ගතික ඝර්ෂණ බලය. එන මට කියමුටක් ගාලා ඝර්ෂණ බලයේ ප්‍රධාන ආකාර කීයක් තියෙනවද? ඔව් ප්‍රධාන ආකාර තුනක් තියෙනවා. මොකද පළවෙනි ආකාරය? පළවෙනි එක තමයි ස්ථිතික ඝර්ෂණ බලය. දෙවෙනි එක තමයි සීමාකාරී ඝර්ෂණ බලය. තුන්වෙනි එක ගතික ඝර්ෂණ බලය. මම මෙතන ප්‍රශ්න අහද්දී ඔයාලා ගෙදර ඉඳන් උත්තර දෙන්න ඕනේ. කෑ ගහලා උත්තර දෙන්න ඕනේ.
හරිද? මේ වැඩේ අනිවාර්යෙන් දරුවෝ තව මාස 3යි අපිට තියෙන්නේ. මේ මාස 3 වල ගේම ගහන්න නම් මේ මැච් එක ගහන්න නම් මේ වැඩේ අනිවාර්යෙන් 100%ක් උපරිම උනන්දු වැඩේ කරන්න ඕනේ. හරි. එහෙනම් මට කියන ඝර්ෂණ වල ආකාර තුන මොනවද? ස්ථිතික, සීමාකාරී, ගතික. සුපි. අහන ඊළඟ කතාව. ළමයි අපි ඊළඟට වෙනම බලන්න ඕනේ මේ ස්ථිතික කියන්නේ කාටද මොකාටද? සීමාකාර කියන්නේ කාටද මොකාටද? නේ ගතික කියන්නේ කවුද? ඕම ওই කතා ටික වෙන වෙනම දැනගෙන ඉන්න ඕනේ. ළමයි අහන කතාව. හිතන්න මෙන්න මේ වගේ මේසයක් මත මම අනේ මෙන්න මේ වගේ අහිංසක වස්තුවක් ගෙනලා තියෙනවා නේ අහිංසක වස්තු පැටියක් ගෙනලා තියෙනවා අපි කතා කරමු අනේ වස්තුවක් ගෙනලා තියෙනවා මට කියන්න මේ කතා කරන මේසයේ මත අනේ මෙන්න මේ වස්තුවට මම බලයක් දෙනවා පුතේ මම මෙයාට බලයක් දුන්නට මේකා තාම චලනය වෙන්නේ නැත්තම් නේ මේකා තාම චලනය වෙන්නේ නැත්තම් ආන් ඒ වගේ චලනය වෙන්න පෙර තියෙන බලයට අපි මොකක් කියලා කියනවද ස්ථිතික ඝර්ෂණ බලය කියනවා එහෙනම් පුතේ මට කියන්න මොකද්ද ස්ථිතික ඝර්ෂණ බලය කියන්නේ ස්ථිතික ඝර්ෂණ බලය කියලා කියන්නේ වස්තුවක් චලනය වීමට පෙර එයා සතුව පවතින මොන බලයද ඝර්ෂණ බලය එහෙනම් මට කියන්න මොකද්ද ස්ථිතික ඝර්ෂණ බලය කියලා කියන්නේ වස්තුවක් චලනය වීමට පෙර ඔහු සතුව පවතින ඝර්ෂණ බලය මොකද්ද ස්ථිතික ඝර්ෂණ බලය නම් වේ දෙවෙනි කතාව පුතේ දැන් මට කියන්න මෙන්න මේ කතා කරන වස්තුව මත මම බලයක් දුන්නානේ එතකොට තාම චලනය වෙන්න පටන් ගත්තේ නෑනේ හැබැයි ළමයි මම මෙන්න මේ කතා කරන වස්තුව මතම යොදන බලය මම ටිකක් වැඩි කරනවා මම F2 කියලා කියන්නම්කෝ මම F1 මම කියන්නම්කෝ මම F2 කියලා කියනවා මේ යොදන බලයට අනේ ළමයි යොදන බලය වැඩි වෙන්න මෙයා චලනය වෙන්න ආසන්න වෙනවද නැද්ද අනිවාර්යෙන් පුතේ වස්තුවක් මත බලය වැඩි වෙන්න ඒකා චලනය වෙන එක වැඩි වෙනවනේ චලනය වෙන පටන් ගන්නවනේ එතකොට ළමයි මෙන්න මේ වගේ වස්තුවක් මත බලය වැඩි කරද්දී ඒකා එන්න චලනය වෙන එක වැඩි වෙන චලනය වෙන්න පටන් ගන්නවා එතකොට ළමයි චලනය වීමට ආසන්නම අවස්ථාවේ තියෙන ඝර්ෂණ බලයට අපි මොන බලය කියලා කියනවද සීමාකාරී ඝර්ෂණ බලය කියලා කියනවා. එහෙනම් මට කියන්න මොකද්ද සීමාකාරී ඝර්ෂණ බලය කියන්නේ? ඔව් සීමාකාරී ඝර්ෂණ බලය කියලා කියන්නේ වස්තුවක් චලනය වීමට ආසන්නම අවස්ථාවේ පවතින විට හට ගන්නා බලය මොකක් නම් වේද? සීමාකාරී ඝර්ෂණ බලය නම් වේ. මොකද්ද? වස්තුවක් චලනය වීමට ආසන්න අවස්ථාවේ අන්න හයිලයිට් පොයින්ට් එකේ ආසන්න අවස්ථාවේ. සුපි. ඊළඟට තමයි දැන් මට කියන්න මුලින්ම අපි වස්තුව මත බලය දුන්නා. ඌ තාම චලනය වෙන්න පටන් ගත්තේ නැහැ. ඊළඟට මොකද කරේ? යොදන බලය ටිකක් වැඩි කරා. යොදන බලය ටිකක් වැඩි කරනවා කියන්නේ ඌ චලනය වෙන්න ඔන්න මෙන්න ඉන්නේ නේ. චලනය වෙන්න ඔන්න මෙන්න මොකද්ද? සීමාකාරය කිව්වා. චලනය වෙන්න කලින් නම් මොකක් කියලා කිව්වද? ස්ථිතිය කිව්වා. ළමයි එහෙනම් මට කියන්න මේ බලය බන් තව චුට්ටක් දශම ගාණක් වැඩි වුණ ගමන් මොකද වෙන්නේ? අනේ මෙන්න මේ කතා කරන වස්තුව මේ මේස පෘෂ්ඨය මත මොකක් වෙනවද? අනේ මෙන්න මේ වගේ චලනය වෙනවා. මොකක් වෙනවද? චලනය වෙනවා. එහෙනම් මට කියන්න මෙන්න මේ වගේ වස්තුවක් මත එන්න පුළුවන් ඝර්ෂණ බලය චලනය වෙන වෙලාවේ තියෙනවා. ඒ කියන්නේ පුතේ වස්තුවක් චලනය වෙන මොහොතේ ඝර්ෂණ බලයක් හට ගන්නව නම් අපි ඒකට මොකක් කියලා කියනවද? ගතික ඝර්ෂණ බලය කියලා කියනවා. එහෙනම් මට කියන්න මොකද්ද ගතික ඝර්ෂණ බලයේ නිර්වචනය? වස්තුවක් චලනය වන මොහොතේදී පවතින ඝර්ෂණ බලය මොකක් නම් වේද? ගතික ඝර්ෂණ බලය නම් වේ. මොකක් නම් වේද? ගතික ඝර්ෂණ බලය නම් වේ. සුබේ. එහෙනම් මට කියමු ඝර්ෂණ බලයේ ආකාර කීයද? 3යි. සුබේ. මොනවද? අංක 1 ස්ථිතික ගාබ්බා, දෙවෙනි එක සීමාකාරී ගාබ්බා, තුන්වෙනි එක ගතික ගාබ්බා. කවුද ගාබ්බා කියන්නේ? ඔව් ඝර්ෂණ බලය. මොකද ස්ථිතික කියලා කියන්නේ? ඔව් ස්ථිතික කියලා කියන්නේ වස්තුවක් චලනය වීමට පෙර එයා සතුව පවතින ඝර්ෂණ බලය. එහෙමයි. ඊළඟට මොකද සීමාකාරී කියලා කියන්නේ? සීමාකාරී කියලා කියන්නේ වස්තුවක් චලනය වෙන්න ආසන්න අවස්ථාවේ තියෙන එක නේ. මොකද ගතික කියලා කියන්නේ? පුතේ ගතික කියලා කියන්නේ වස්තුවක් චලනය වෙන මොහොතේ තියෙන ඝර්ෂණ බලය. නේ. එතකොට ළමයි ඔයාලා මෙන්න මේ කතා තුනේ වෙනස්කම වෙනම දැනගෙන සිටිය යුතුයි නෙමෙයි යුතුයමයි. හරිද වැඩි? හරි. අපි ඊළඟට චුට්ටක් කතා කරලා බලමු ළමයි මෙන්න මේ කතා කරන සීමාකාරී ඝර්ෂණ බලයට රඳා පවතින සාධක. හරිද? ඒක තමයි මේ බලමු ඔන්න අහගන්න කතාව. ළමයි සාමාන්‍යයෙන් මේ කතා කරන සීමාකාරී ඝර්ෂණ බලයට මොකටද? සීමාකාරී ඝර්ෂණ බලයට රඳා පවතින ප්‍රධාන සාධක කීයක් ඇතද? දෙකක් ඇත. එකක් මොකක්ද? අභිලම්බ ප්‍රතික්‍රියාව. මොන ප්‍රතික්‍රියාව? අභිලම්බ ප්‍රතික්‍රියාව. ඊළඟට
සීමාකාරී ඝර්ෂණ බලය රඳා පවතින දෙවෙනි සාධකය මොකද්ද පුතේ? පෘෂ්ඨ ස්වභාවය. මොකක්ද? පෘෂ්ඨ ස්වභාවය. මොන ස්වභාවයද? පෘෂ්ඨ ස්වභාවය. එන ළමයි මට කියන්න මේ කතා කරන සීමාකාරී ඝර්ෂණ බලය රඳා පවතින ප්‍රධාන සාධක කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. එකක් තමයි මොකක්ද? අභිලම්භ ප්‍රතික්‍රියාව. දෙවෙනි එක මොකද්ද? පෘෂ්ඨ ස්වභාවය. හිතන්න මෙහෙම කතාවක්. ළමයි මම මෙන්න මේ වගේ මේසයක් මත ගෙනල්ලා දෙනවා පුතේ මේ වගේ කිලෝග්‍රෑම් 10ක් බර වස්තුවක්. ලී පෙට්ටියක් කියමුකෝ. කිලෝග්‍රෑම් 10ක් බර ලී පෙට්ටියක් ගෙනල්ලා දෙන මේසයක් උඩ. ඊළඟ කතාව. මම ආයෙත් මෙන්න මේ වගේම මේසයක් උඩ පුතේ කිලෝග්‍රෑම් 10 ලී පෙට්ටියක් තියලා ඒක ආවොත් තවත් කිලෝග්‍රෑම් 10ක ලී පෙට්ටියක් තියෙනවා. අනේ මට කියන්න මේක A අවස්ථාව නම් මේක B අවස්ථාව නම් කෝකෙද බර වැඩි වෙන්නේ? කෝකෙද බර වැඩි වෙන්නේ? අපි දන්නවා මොකක් හරි එකක ස්කන්ධේ වැඩි වෙන්න ඒකාගේ මොකක් වැඩි වෙනවද? බර වැඩි වෙනවා. එහෙනම් මට කියන්න මේකාගේ ස්කන්ධයේ කිලෝග්‍රෑම් 10යි එනෝගේ බර ආඩු වගේක් එන්න ඕන. මොකද මෙයාගේ ස්කන්ධය කීයක් වෙන හින්දාද? කිලෝග්‍රෑම් 20ක් වෙන හින්දා නේ. අපිට ඕනම් කියන්න පුළුවන් අපි දන්නවා සූත්‍රය නේද? බර සමානයි mg කියලා අපි දන්නවා. ඒ කියන්නේ m කියන්නේ ස්කන්ධය, g කියන්නේ ගුරුත්වද ත්වරණයනේ. ඒ කියන්නේ මෙයාගේ ස්කන්ධය කිලෝ 10යි නම් මෙයාලයි ගුරුත්ව ත්වරණය 10යි නම් 10 10 නිව්ටන් 100යි කියලා අපිට ගන්න පුළුවන්. එහෙනම් මෙයාගේ බර නිව්ටන් 100ක් වෙනවා. sorry මෙයාගේ බර කීයක් වෙනවද පුතේ? mg දැම්මොත් ඇවිල්ලා m කියන්නේ 10 10යි 20යි g 10යි 10 වරක් 20 200යි නිව්ටන් වෙනවා. එහෙනම් මට කියන්න මෙයාගේ බර නම් 100යි මෙයාගේ බර නම් 200යි. පුතේ අපි දන්නවා මෙන්න මේ වගේ වස්තුවක හැම වෙලාවෙම බර ක්‍රියා කරන්නේ කොහාටද? පල්ලෙහාට. මෙයාගේ බර හැම වෙලාවෙම පල්ලෙහාට නම් නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව මෙන්න මේ මේසය මගින් මේ කතා කරන වස්තුව මත උඩු අතට මොකක් ඇති කරයිද? අභිලම්භ ප්‍රතික්‍රියාවක් ඇති කරනවා. මොකද ඇති කරනවද? අභිලම්භ ප්‍රතික්‍රියාවක් ඇති කරනවා. තමයි මට කියන්න නිව්ටන්ගේ තුන්වෙනි නියමය මොකක්ද? මොකද නිව්ටන්ගේ තුන්වෙනි නියමය? සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වූද දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූද මොකක් ඇතද? ප්‍රතික්‍රියාවක් ඇත. එහෙනම් මට කියන්න පල්ලෙහාට බර තියෙනවා නම් උඩට මොකක් ඇතද? ප්‍රතික්‍රියාවන අභිලම්භ ප්‍රතික්‍රියාව දෙනවා. එහෙනම් බර 100යි නම් අභිලම්භ ප්‍රතික්‍රියාව කීයද? සුපිරි. අනිවාර්යයෙන්ම 100ක් වෙන්න ඕන. මෙයාගේ බර 200යි නම් මෙයාගේ අභිලම්භ ප්‍රතික්‍රියාව කීයද? අනිවාර්යයෙන්ම 200ක් වෙන්න ඕන. ළමයි මේ කතා කරන සීමාකාරී ඝර්ෂණ බලයේදී පුතේ මෙන්න මේ කතා කරන අභිලම්භ ප්‍රතික්‍රියාව මේකා මත බලපාන සාධකයක් වෙනවා. එතකොට ළමයි මෙතන අපි කතා කරන දේ තමයි තියරි පාර්ට් එක තමයි අභිලම්භ ප්‍රතික්‍රියාව වැඩි වෙන්න මොකා වැඩි වේද? සීමාකාරී ඝර්ෂණ බලය වැඩි වේ. එහෙනම් මට කියන්න අභිලම්භ ප්‍රතික්‍රියාව වැඩි වෙන්න මොකක් වෙනවද? සීමාකාරී ඝර්ෂණ බලයත් වැඩි වෙනවා. මොකද කියන්නේ? අභිලම්භ ප්‍රතික්‍රියාව වැඩි වෙන්න සීමාකාරී ඝර්ෂණ බලයත් වැඩි වෙනවා. එනකොට මෙතන මෙයාගේ අභිලම්භ ප්‍රතික්‍රියාව නිව්ටන් 100යි නම් මෙයාගේ අභිලම්භ ප්‍රතික්‍රියාව නිව්ටන් ඇවිල්ලා 200යි නම් කෝකෙද වැඩිම ඝර්ෂණ බලයක් තියෙන්නේ? කොහොමද වැඩිම සීමාකාරී ඝර්ෂණ බලයක් තියෙන්නේ? අනිවාර්යයෙන්ම B රූපේ. මොකද B රූපයේ පුතේ අභිලම්භ ප්‍රතික්‍රියාව වැඩි. මේ අභිලම්භ ප්‍රතික්‍රියාව වැඩි වෙන්න ඝර්ෂණ බලය වැඩි වෙනවා. සුපිරි. ඕක තමයි කතාව. තේරුණාද? හරි. ඊළඟ කතාව. ළමයි මම ඔයාලට කිව්වා මේ කතාව පටන් ගත්තේ සීමාකාරී ඝර්ෂණ බලය රඳා පවතින සාධක කීයක් තියෙනවද කිව්වද? දෙකයි. එක තමයි දැන් කතා කරලා ඉවර වුණ අභිලම්භ ප්‍රතික්‍රියාව. ඊළඟ එක මොකද්ද? පෘෂ්ඨ ස්වභාවය. ළමයි අහන්න. සාමාන්‍යයෙන් මට කියන්න ඔයාලා කැරම් ගහන්නේ ගෙදර. ඔය ගෙදර කැරම් ගහද්දී ඔය කැරම් වලට පවුඩර් දාන දකලා තියෙනවද? ඒ පවුඩර් දාන්නේ. ඉත්තු හරියට ලිස්සන්නේ නැති වුණාම ඩිස්ක් එක හරියට යන්නේ නැති වුණාම අපි මොනවද පවුඩර් දානවා. එහෙනම් ළමයි පවුඩර් දාන එකෙන් බලාපොරොත්තු වෙන්නේ පෘෂ්ඨය උතුම් ලිස්සන සුළු කරගන්න එක. සුමට කරගන්න. නේ? එහෙනම් මට කියන්න පෘෂ්ඨයේ ඉන්න සුමට වෙනවා. පෘෂ්ඨය හොඳට ලිස්සනවා නම් එතන ඝර්ෂණ බලය වැඩි වේද අඩු වේද? පෘෂ්ඨයේ ලිස්සනම නම් පෘෂ්ඨය ගොඩක් සුමටයි නම් එතන ඝර්ෂණ බලය අඩු වෙන්න ඕන. හැබැයි මට කියන්න පෘෂ්ඨය ගොඩක් රළුයි නම් නේ පෘෂ්ඨය ගොඩක් රළුයි නම් එහෙනම් මට කියන්න එතන මොකක් වැඩි වෙනවද? ඝර්ෂණ බලය වැඩි වෙනවා. එහෙනම් පුතේ පෘෂ්ඨ ස්වභාවයේ ආකාර දෙකක් තියෙනවා. රළු පෘෂ්ඨයක් තියෙන්න පුළුවන්. ඒ වගේම සිනිඳු පෘෂ්ඨ තියෙන්න පුළුවන්. අනේ සාමාන්‍යයෙන් මෙන්න මේ කතා කරන රළු පෘෂ්ඨ වල නම් ඝර්ෂණ බලය මොකද වෙන්නේ?
වැඩි වෙනවා. සිනිඳුරු පෘෂ්ඨ වල මොකද වෙන්නේ? ඝර්ෂණ බලය අඩු වෙනවා. එතකොට ළමයි ඕක තමයි සීමාකාරී ඝර්ෂණ බලයේ කතාව. තේරුණාද? හරි ළමයි. එතකොට අපි මේ දැන් කතා කරලා ඉවර වුණේ සීමාකාරී ඝර්ෂණ බලය රඳා පවතින සාධක දෙක ගැන. මේ කතාව අනිවාර්යයෙන්ම පුළුවන් වෙලා තිබිය යුතුයි නෙමෙයි යුතුයමයි. එතකොට අපි මේ දැන් කතා කරලා ඉවර වුණේ සීමාකාරී ඝර්ෂණ බලයේ රඳා පවතින සාධක දෙක ගැන. ළමයි මේකත් එක්කම තව චුටි අමතර කතාවක් මම කියන්නම්. ඒ කියන්නේ මේ ඝර්ෂණ බලයත් එක්ක එයාගේ බලය නැත්නම් බල යොදන බලයත් එක්ක ඝර්ෂණ බලයේ විචලන වෙන ප්‍රස්ථාරයක් අදින්න කියනවා අපිට. ඒ ප්‍රස්ථාරය කොහොමද අදින්න කියලා අපි පොඩ්ඩක් බලමු කොටම ගලින්. මේ යන ළමයි සාමාන්‍යයෙන් මම මේ පැත්තට දාන්නම් පුතේ ඝර්ෂණ බලය ප්‍රස්ථාරයේ y අක්ෂයට මම ඝර්ෂණ බලය දාන්නම්. ප්‍රස්ථාරයේ x අක්ෂයට මම දාන්නම් පුතේ යොදන බලය දාන්නම්. අනේ පුතේ යොදන බලයත් එක්කල ඝර්ෂණ බලයේ විචලනය වෙන ආකාරය අපිට අඳ දක්වන්න කිව්වොත් ඒ විචලනය මෙන්න මේ වගේ තමයි විචලනය වෙන්නේ. හරිද? මෙන්න මේ වගේ තමයි විචලනය වෙන්නේ. සාමාන්‍ය ළමයි ඔයාලට පේනවා ඇති මෙන්න මේ ආරම්භක කොටසනේ y සමාන mx හැඩයක් ගන්නවා. ඒ කියන්නේ බලය වැඩි වෙන්න ඝර්ෂණ බලයත් වැඩි වෙනවා නේ මේ කොටසේ. එතකොට ළමයි මෙන්න මේ හැඩයක් ගන්නකොට සමාවෙන්න මෙන්න මේ හැඩයක් දරන කොටසට අපි කියනවා ළමයි මොන ඝර්ෂණ බලය කියලාද? අන්න කතාව. මොකක්ද? ස්ථිතික ඝර්ෂණ බලය කියලා කියනවා. මොකක්ද කියන්නේ? ස්ථිතික ඝර්ෂණ බලය කියලා කියනවා. ඊළඟ පුතේ ඔයාලට පේනවා ඇති මේ ප්‍රස්ථාරයකට පීක් එකක් තියෙනවා. මෙන්න මේ මුදුනක් තියෙනවා. අනේ පුතේ මෙන්න මේ මුදුනට මෙන්න මේ යන්න පුළුවන් උපරිම තැනට අපි කියනවා මොකක් කියලාද? සීමාකාරී ඝර්ෂණ බලය කියලා. එහෙනම් මට කියන්න ඝර්ෂණ බලයට යන්න පුළුවන් උපරිම අගයට අපි මොකක් කියලා කියනවද? සීමාකාරී ඝර්ෂණ බලය කියලා කියනවා. සුපිරි. ඊළඟට ළමයි ඔයාලට පේනවා ඇති යම් අවස්ථාවකින් පස්සේ යොදන බලය කීය වුණත් අනේ මෙන්න මේ ඝර්ෂණ බලය නියත වෙලා පවතිනවා. පුතේ යම් අවස්ථාවකින් පස්සේ මෙන්න මේ වගේ බලය වැඩි කරගෙන යද්දී ඝර්ෂණ බලය නියතව තියෙනවා නම් පුතේ මේක ඇවිල්ලා මොකක් වෙනවද? ගතික ඝර්ෂණ බලය වෙනවා. මොකක් වෙනවද? ගතික ඝර්ෂණ බලය වෙනවා. එතකොට පුතේ මේක තමයි ඝර්ෂණ බලයේ ආකාර තුන විචලනය වෙන ආකාරය. තේරුණාද? මේ කතාවත් එක්ක මේ අපට මත තියාගන්න ඉමු ඈ. හරි. අනිවාර්යෙන් මොකද මේක MCQ එක අහන්න පුළුවන්. හරි. ඊළඟ කතාව. කතා කරලා බලමු ඝර්ෂණ බලයේ ප්‍රයෝජන මොනවද? ඒ වගේම ඝර්ෂණය අඩු කරගන්න ක්‍රම මොනවද? නේ? ඒ වගේම ඝර්ෂණ බලයේ හානි මොනවද? හානි වෙන අවස්ථා මොනවද? මේ ශක්තිය හානි වෙන අපි කතා කරන ඉස්සරහනේ ඝර්ෂණ බලයේ හානි මොනවද? ඕවන පොඩ්ඩක් අපි දැන් කතා කරලා බලමු. ළමයි හමු. සාමාන්‍යයෙන් මේ කතා කරන ඝර්ෂණ බලය ගැන කතා කරද්දී පුතේ ගන්න ක්‍රම කීපයක් තියෙනවා. අහන්නකෝ. ඝර්ෂණ බලය අඩු කරගන්න පුතේ කරන්න පුළුවන් පළවෙනි වැඩේ තමයි ස්පර්ශ පෘෂ්ඨ මොනවා කිරීමද? සුමට කිරීම. මොනවා කිරීමද? සුමට කිරීම. එහෙනම් මට කියන්න ඝර්ෂණ බලය අඩු කරන්න පුළුවන් පළවෙනි වැඩේ මොකක්ද? ස්පර්ශ පෘෂ්ඨ සුමට කිරීම. දෙවෙනි එක තමයි ළමයි මෙන්න මේ කතා කරන ස්පර්ශ පෘෂ්ඨ මතට ලිහිසි ද්‍රව්‍යයක් දාන්න පුළුවන්. මොනවද දාන්න පුළුවන්ද? ලිහිසි ද්‍රව්‍යයක් යොදන්න පුළුවන්. ඒ කියන්නේ ග්‍රීස් වගේ දෙයක්. එහෙම නැත්නම් ඕන මිනිරන් වගේ දෙයක් නේ. ඕන් ඔය වගේ එහෙම ඔයනේ ඒ වගේ ලිහිසි තෙල් නේ. ඔය වගේ මොකක් හරි ලිහිසි ද්‍රව්‍යයක් දාන්න පුළුවන් මෙන්න මේ කතා කරන ස්පර්ශ පෘෂ්ඨක අතරට. එතකොට පුතේ ස්පර්ශ පෘෂ්ඨ අතරට ලිහිසි ද්‍රව්‍යයක් දාන හින්දා මොකක් අඩු වෙනවද? ඝර්ෂණ බලය අඩු වෙනවා. ඊළඟ කතාව. ළමයි සාමාන්‍යයෙන් ඔය රථ වාහන යන්ත්‍ර කොටස් වල නම් ඝර්ෂණ බලය අඩු කරන්න අපි ප්‍රධාන වශයෙන්ම දාන දෙයක් තමයි දරුවෝ බෝල බෙයාරින් කියන එක. මොකද්ද? බෝල බෙයාරින්. එහෙනම් මෙන්න මේ කතා කරන රථ වාහන වල වගේ නම් ඝර්ෂණ බලය අඩු කරගන්න අපිට මොනවද දාන්න පුළුවන්ද? බෝල බෙයාරින් භාවිතා කරන්න පුළුවන්. තේරුණාද දරුවෝ? එහෙනම් මට කියන්න මොකද්ද ඝර්ෂණ බලය අඩු කරගන්න අවස්ථා ටික? එකක් තමයි ස්පර්ශ පෘෂ්ඨ මොනවා කිරීමද? සුමට කිරීම. දෙවෙනි එක මොකද්ද? ස්පර්ශ පෘෂ්ඨ වලට ලිහිසි ද්‍රව්‍යයක් කිරීම. තුන්වෙනි එක මොකද්ද? බෝල බෙයාරින් මිදීම. රථ වාහනනේ රථ වාහන කොටස් වලට බෝල බෙයාරින් මිදීම. නේ ඔය කියන ක්‍රම මගින් ඝර්ෂණ බලය අඩු කරගන්න. හරි. ඊළඟ අපි පොඩ්ඩක් කතා කරලා බලමු ඝර්ෂණයේ මෙන්න මේ කියන ප්‍රයෝජනවත් වෙන අවස්ථානේ ඝර්ෂණ බලය ප්‍රයෝජනවත් වෙන අවස්ථා. අහන්න ප්‍රයෝජනවත් වෙන අවස්ථා කීපයක් තියෙනවා. අහමු.
පළවෙනි ප්‍රයෝජනවත් වෙන අවස්ථාව තමයි ළමයි ඇවිදීමට. මොකටද? ඇවිදීමට. සාමාන්‍ය ළමයි හිතන්නකො මේ වගේ මිනිහෙක් ඉන්නවා. ඒකා මෙන්න මේ වගේ ඇවිද යනවා. සාමාන්‍ය ළමයි ඇවිදිදි සිද්ධ වෙන්නේ පාද මගින් බලයක් යොදලා පොළව මේ පැත්තට තෙරපනවා. ඒ කියන්නේ ඇවිදිදි සිද්ධ වෙන ළමයි පාද මගින් බලයක් දීලා පොළව පිටිපස්සට තෙරපනවා. එහෙම පොළොව පිටිපස්සට තෙරපන හින්දා මෙන්න මේ තෙරපන බලයට සමානව හා ප්‍රතිවිරුද්ධව ඉදිරියේ මෙයාගේ පාද මත මොනවා ක්‍රියාත්මක ඉදිරි දිශාවට පාද මත මොනවා ක්‍රියාත්මක වෙනවද? ඝර්ෂණ බලයක් ක්‍රියාත්මක වෙනවා. එහෙනම් ළමයි මෙන්න මේ ඝර්ෂණ බලයේ පළවෙනි යෙදීම තමයි ප්‍රථම මිනිසුන්ට එන ඝර්ෂණ බලයේ පළවෙනි යෙදීම තමයි මිනිසුන්ට ඇවිදීමට දායක වෙනවා. මොකද්ද? මිනිසුන්ට ඇවිදීමට දායක වෙනවා. ඊළඟට ළමයි ඝර්ෂණයේ දෙවෙනි ප්‍රයෝජනය තමා රථ වාහන ධාවනය. මොකටද? රථ වාහන ධාවනයට. අහන්නකො. අර මම කලින් කියවන ඇවිදින කතාව. ඒ වගේම තමා ළමයි වාහනයක ජව රෝධය මගින් නැත්නම් එළවුම් රෝධය මගින් ඒක පිටිපස්සේ ඩ්‍රයිවර් තියෙනවනේ. සාමාන්‍ය වාහනයේ ගොඩක් බහුතරයක් වාහනවල එළවුම් රෝධය නැත්නම් ජව රෝධය එහෙම නැත්නම් අර මේ මෝටරය මගින් බලය දෙන්නෙම පුතේ පිටිපස්ස රෝධ වලට. හරිද? ඔය මේ පිටිපස්ස රෝද වල බලය දීම හින්දා ඒ පිටිපස්ස රෝද කැරකිලා පොළව පිටිපස්ස තල්ලු කරනවා. එතකොට ළමයි පොළව මගින් ඉදිරි දිශාවට බලයක් ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාත්මක වෙන්නේ මොන බලයේද? ඝර්ෂණ බලය. එනමඩ කියන්න රථ වාහන ධාවනයට දායක වෙන්නේ මොකක් වෙනවාද? ඝර්ෂණ බලයම තමයි. ඊළඟ කතාව. තුන්වෙනි යෙදීම තමයි ළමයි රථ වාහනවල මොන පද්ධතිවලද? තිරිංග පද්ධතිවල. මොන පද්ධතියද? තිරිංග පද්ධතිවල. එහෙනම් මට කියන්න ඝර්ෂණ බලයේ තුන්වෙනි අවස්ථාව මොකද්ද? රථ වාහනවල තිරිංග පද්ධතිය. ඔයාලා හිතන්න කතාව හැමෝම පොඩි කාලේ බයිසිකල් පැදලා තියෙනවනේ. ළමයි මේ බයිසිකල් පදෙද්දී තමයි අපි පල්ලමක යද්දි මොකද්ද කරන්නේ? බ්‍රේක් ගහනවනේ. ඔය බ්‍රේක් අල්ලන හින්දා ළමයි හිතන්න මේ තියෙන රෝදයක් නම් මේ තියෙන රෝදය නම් ඔය රෝදය දෙපැත්තේ දිනනවා ළමයි මෙන්න මේ බ්‍රේක් පළු තියෙනවා නේ. එතකොට මෙතන සිද්ධ වෙන්නේ රෝදය දෙපැත්තේ දින මෙන්න මේ කතා කරන බ්‍රේක් පළු දෙක මේ රෝදයේ ටයර් එක මත ස්පර්ශ වීමක් වෙනවා. එහෙම ස්පර්ශ වෙලා ඝර්ෂණ බලයක් ඇති වෙලා තමයි මේ ටයර් එක කැරකෙන එක නවත්තන්නේ නේ. එතකොට මේ රෝදේ කැරකෙනම අපි බ්‍රේක් අල්ලද්දි මොකද වෙන්නේ? මෙන්න මේ කතා කරන බ්‍රේක් පළු දෙක ඇවිල්ලා ටයර් එකේ ස්පර්ශ වෙනවා. ස්පර්ශ වෙනවා නම් මොකක් ඇති වෙනවද? ඝර්ෂණ බලයක් ඇති වෙනවා. එහෙනම් මේ රෝදේ චලනය වෙන එක මොකක් වෙනවද? වැලැක් වෙනවා. ද්‍රව තමයි ඝර්ෂණ බලයේ තුන්වෙනි භාවිතය. තේරුණාද? කතාව? සුබේ. ඊළඟ කතාව. ළමයි අවසාන වශයෙන් බලන්න ඕන ළමයි මෙන්න මේ ඝර්ෂණ බලයේ අවාසි. මොනවද? ඝර්ෂණ බලයේ අවාසි බලන්න ඕන. අහන්නකො. ළමයි ඝර්ෂණ බලයේ ප්‍රධාන අවාසි දෙකක් තියෙනවා. පළවෙනි අවාසි තමයි ළමයි මොනවා හානියක් සිද්ධ වෙනවද? ශක්ති හානියක් සිද්ධ වෙනවා. මොකක් හානි වීමද? ශක්ති හානියක් සිදු වීම. හිතන කතාව. දැන් සාමාන්‍ය වාහනේ ඔයාලා අහන ඔයාලා බස් වල ගිහලා දිනවනේ. ඔය බස් වල බ්‍රේක් ගහද්දි ළමයි එකපාරනේ අර අමු සද්දයක් ඇහෙනව නේද? කීස් කරන සද්දයක් ඇහෙනව නේද? මට කියන්න බස් වල බ්‍රේක් ගහද්දි ඒ වගේ සද්දයක් ඇති වෙන හින්දා මොකක් හානි වුණාද? ශබ්ද ශක්තිය නැත්තම් ධ්වනි ශක්තිය හානි වුණා. එතකොට ළමයි රථ වාහනයේ තනේ වාහනයේ ගබඩා වෙලා තිබ්බ ශක්තිය බ්‍රේක් ගහන හින්දා ඒ ඝර්ෂණ බලයක් ක්‍රියාත්මක වෙන හින්දා ධ්වනි ශක්තියේ කොටසක් හානි වුණා. එහෙනම් ළමයි මේ කතා කරන ඝර්ෂණ බලයේ පළවෙනි අවාසිය මොකක්ද? ශක්ති හානිය සිදුවීම. මොකක් සිදුවීමද? ශක්ති හානිය සිදුවීම. ඊළඟට ළමයි ඝර්ෂණ බලයේ දෙවෙනි අවාසිය තමා මොනවා ගෙවි යාමද? ස්පර්ශ පෘෂ්ඨක ගෙවි යාම. ඒ කියන්නේ ස්පර්ශක පෘෂ්ඨ ගෙවි යාම. මොනවා ගෙවි යාමද? ස්පර්ශක පෘෂ්ඨ ගෙවි යාම. හිතන්න ළමයි කතාව. දැන් ඔය රථ වාහන වල නැත්නම් විවිධ මැෂින් වලනේ කර්මාන්ත ශාලාවල මොකක් හරි පෘෂ්ඨ දෙකක් ගත්තොත් එතන නිරන්තරයෙන්ම ස්පර්ශ වෙදියවනේ. එතකොට ළමයි මෙන්න මේ වගේ නිරන්තරයෙන් මේවා ස්පර්ශ වීම හින්දා ඒ වගේ මේක තමයි ස්පර්ශක පෘෂ්ඨ මොකද වෙන්නේ? ගෙවි යනවා. එන ළමයි මෙන්න මේ විදිහට ඝර්ෂණ බලයේ දෙවෙනි අවාසිය තමයි පුතේ මොකක්ද? ස්පර්ශක පෘෂ්ඨ ගෙවි යනවා. හරි. එහෙනම් මට කියන්න ඝර්ෂණ බලයේ අවාසි මොනවද? අංක 1 ශක්ති හානිය, අංක 2 ස්පර්ශ පෘෂ්ඨ ගෙවි යාම. රයිට්. හරි පුතේ. අපි නම් ටක් ගාලා මතක් කරමු. මෙන්න මේ ඝර්ෂණ බලය අපි මේ දක්වා කතා කරපු ටික ටක් ගාලා ඉක්මනට. හරි. අහන්න මුලින්ම ඔයාලා දැනගෙන ඉන්න ඕන ඝර්ෂණ බලය කියන්නේ මොකක්ද කියලා. හරි. එහෙනම් මට කියන්න
මොකද ඝර්ෂණ බලය කියලා කියන්නේ සුපිරිය. ඒකම නියමු. එකිනෙකට ස්පර්ශ වී පවතින පෘෂ්ඨ දෙකක් අතර සාපේක්ෂ විස්ථාපනයක් ඇතිවීමේදී හෝ ඇතිවීමට පෙළඹවීමේදී ඒ වැළැක්වීමට ස්පර්ශක පෘෂ්ඨ අතර හටගන්නා බලය ඝර්ෂණ බලය නම් වේ. දෙවෙනි කතාව. තමයි මට කියන්න ඝර්ෂණ බලය ආකාර කීයද? තුනක් තියෙනවා. සුපිරිය. එක ස්ථිතික ඝර්ෂණ බලය, දෙවෙනි එක සීමාකාරී ඝර්ෂණ බලය, තුන්වෙනි එක ගතික ඝර්ෂණ බලය. ඊළඟ කතාව. ළමයි මට කියන්න මේ කතා කරන සීමාකාරී ඝර්ෂණ බලය ගත්තොත් සීමාකාරී ඝර්ෂණ වල රඳාපල සාධක කීයක් තිබ්බද? දෙකක් තිබ්බා. එකක් අභිලම්බ ප්‍රතික්‍රියාවයි පෘෂ්ඨ ස්වභාවය. ළමයි මට මේ චෝටි දෙයක් අමතක වුණා. මෙන්න මේ අහන කතාව මේක මාර වැදගත් කතාවක්. අපි කතා කරා පුතේ සීමාකාරී ඝර්ෂණ බලයට අභිලම්බ ප්‍රතික්‍රියාවයි පෘෂ්ඨ ස්වභාවය බලපානවා කියලා කිව්වනේ. හැබැයි ළමයි කවදාවත් මේ කතා කරන සීමාකාරී ඝර්ෂණ බලය සඳහා මොකක් බලපාන්නේ නැද්ද? ස්පර්ශක පෘෂ්ඨවල වර්ගඵලය බලපාන්නේ නැහැ. මේක මාර වැදගත් මාර වැදගත් කතාවක්. එහෙනම් පුතේ මොකද්ද සීමාකාරී ඝර්ෂණ බලය මොකක් මත රඳාපවතින්නේ නැද්ද? ස්පර්ශ පෘෂ්ඨකවල වර්ගඵලය මත රඳාපවතින්නේ. ඒක තමයි අනිවාර්යෙන් දැනගන්න සිටිය යුතුයි. හරි. ඊළඟ කතාව. මොනවද බලපාන සාධක දෙක? එකක් අභිලම්බ ප්‍රතික්‍රියාව, අනිත් එක පෘෂ්ඨ වර්ගඵලය. ළමයි මට කියන්න අභිලම්බ ප්‍රතික්‍රියාව කියන්නේ මොකක්ද කිව්වද? යොදන බරනේ බා. මේ යොදන බර වැඩි වෙන අභිලම්බ ප්‍රතික්‍රියාව වැඩි කිව්ව. එහෙනම් මට කියන්න යොදන බර වැඩි වෙන අභිලම්බ ප්‍රතික්‍රියාව වැඩි නම් මට කියන්න අභිලම්බ ප්‍රතික්‍රියාව වැඩි වෙද්දී මොකක් වැඩි වෙනවද? සීමාකාරී ඝර්ෂණ බලය වැඩි වෙනවා කියලා කිව්වා. ඊළඟ කතාව. ළමයි මොකක්ද දෙවෙනි පොයින්ට් එක? පෘෂ්ඨ ස්වභාවය. මොකද්ද? පෘෂ්ඨ ස්වභාවය. ඒ කියන්නේ සීමාකාරී ඝර්ෂණ බලයේ පෘෂ්ඨයේ ස්වභාවය බලපාන. තමයි මට අග්ගලා කියන්න පෘෂ්ඨයේ රළු වෙනවා නම් මොකද වෙන්නේ? සීමාකාරී ඝර්ෂණ බලය වැඩි වෙනවා. පෘෂ්ඨයේ සිනිඳු වෙනවා නම් මොකද වෙන්නේ? සීමාකාරී ඝර්ෂණ බලය අඩු වෙනවා. රයිට්. ඔක තමයි කතාව. ඊළඟට ඝර්ෂණ බලය ගත්තොත් අඩු කරන ක්‍රම මොනවද? එකක් තමයි පෘෂ්ඨ සුමට කරනවා. දෙවෙනි එක ඒ පෘෂ්ඨ මතට ලීසි ද්‍රව්‍යයක් දානවනේ. එකක් මිනිරන්, මෙතන ග්‍රීස්, මේ පවුඩර් වලට අවුලක් නැහැ. ලීසි තෙල් මොනවද දාන්න පුළුවන්. ඊළඟට තුන්වෙනි එක මොකක්ද අඩු කරන ක්‍රමේ? බෝල බෙයාරීම. නේ ඒක රත වාහන වලට බෝල බෙයාරීම යොදන්න පුළුවන්. නේ ඔය තමයි අඩු කරන තුන්වෙනි ක්‍රමය. ඊළඟට ඝර්ෂණ බලයේ පුතේ ප්‍රයෝජනවත් අවස්ථා මොනවද? අංක 1 ඇවිදීමට දායක වේ කියලා කිව්වා. දෙවෙනි එක රත වාහන ධාවනයේ නේ රත වාහන ගමනාගමනට දායක වේ කියලා කිව්වා. තුන්වෙනි එක රත වාහන තිරිංග පද්ධතිය වල දායක වේ කියලා කතා කරා. සුබේ. ඊළඟට සංකාලිකීම් ඝර්ෂණ බලය අවාසි මොනවද? අංක 1 ශක්තිය හානියක් වෙනවා. අංක 2 ස්පර්ශ පෘෂ්ඨ ගෙවි යනවා. ඒ වගේම පොතේ ඔයාලා මෙන්න මේකත් මතක තියාගෙන ඉන්න ඕන. ඒ කියන්නේ බලයත් එක්ක ඝර්ෂණ බලය වෙනස් වෙන්නේ කොහොමද කියලා අපි දැනගන්න සිටිය යුතුයිනේ. මේ තියෙන්නේ මොකක්ද? ස්ථිතික ඝර්ෂණ බලය. පීක් එක කියන්නේ මුදුන මොකක්ද? සීමාකාරී ඝර්ෂණ බලය. මේ නියත මට්ටම මොකක්ද? නියත අවස්ථාව මොකක්ද? ගතික ඝර්ෂණ බලය. එතකොට ළමයි මෙන්න මේ විදිහට අපිට ඉගෙන ගන්න තියෙන 10 වසර පස්වෙනි පාඩම වන ඝර්ෂණයේ පාඩම ඉවර වෙලා යනවා. ළමයි එතකොට අපි මේ වීඩියෝ එකේ කතා කරපු දේවල් ඔයාලා ඇතුළත් කරගනිමින් මෙන්න මේ බෝඩ් එකේ දාලා තියෙන දේවල් දාගනිමින් අනිවාර්යෙන් ඔයාලගම නෝට් එක හදා ගන්න ඕනේ. හරිද? මේ නෝට් එක හදන වැඩ ඔයාලට බාරයි. ළමයි මේ වැඩෙන් 150ක් ඔයාලගේ 150ක් මගේ තමයි තියෙන්නේ. මම මගේ පැත්තෙන් වෙන්න ඕන 150 උපරිමයෙන්ම කරලා දෙන්නම්. ඊටු 150 ඔයාලට බාරයි. කොහොමද ළමයි මේ ඉන්න සතියේ පන්තියේදී කියන්නේ මේ සතියේ ෆිසිකලි පන්තියේදී ඔයාලා අනිවාර්යයෙන්ම ඝර්ෂණයට දාලා නෝට් එක පන්තිය හදාගෙන ඉන්න ඕනේ. මම බලනවා අනිවාර්යයෙන්ම මේ නෝට් එක හදාන් ආවද නැද්ද කියලා. හරිද? රයිට්. හරිද ළමයි? රයිට්. එහෙනම් අවසාන වශයෙන් පුතේ කතාව මෙච්චරයි. අනිවාර්යයෙන් මේ උගන්වපු නෝට් එක ඔයාලා ගාව තිබිය යුතුමයි. නේ අනිවාර්යෙන් නෝට් එක ඔයාලා ගාව තියෙන්න ඕන. මම මේ ඉන්න සතියේ පන්ති වල මේක බලනවා. හරි. දෙන්න ඕන කට්ටියට මේකත් දාගන්න පුළුවන් chart එකට.